සමග එක්වන්නේ ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් ගේන්න බලාගෙන. ඔයා Facebook profile එක, ඔයාගේ Facebook page එක කොහොමද අපි වෙරිෆයි කරගන්නේ කියලා ඔයා දන්නවා ඇති. ඒක කොහොමද ගන්නේ කියලා අපි බලමු. හරි. ඔයා ඉස්සෙල්ලාම යන්න ඔයාගේ මෙතන ඔයාගේ ෆොටෝ එක මෙතන තියෙනවා. එතනින් යන්න ඔයා මෙතන help and support කියලා. ඔතන කියලා ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන යන්න ඔයා ඊට පස්සේ ඔයා යන්න මෙතන help center යන්න. ඊට පස්සේ help center ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එනවා. මෙතනින් ඔයා සර්ච් කරන්න verify කියලා. මෙතනින් ඔයාලට පේනද වෙරිෆිකේෂන් බැජ් කියලා ආවා. ඊට පස්සේ බැජ් එක ගන්න කොහොමද? ඉතින් මෙතනින් ඔයාලට තියෙනවා වෙරිෆිකේෂන් බැජ් කියලා. මෙතනට ක්ලික් කරන්න ඔයා මෙතනින්. ඊට පස්සේ ඔයා මෙතනට කම්පියුටර් මෙතන හෙල්ප් කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතනින් ඔයා ස්ක්‍රෝල් ඩවුන් කරන්න මෙහෙම පල්ලෙහාට. ඔයාලට මෙතන පේන ඇති fill out this form කියලා. ඔයා මේක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට පේජ් එක එන්නේ. මෙතෙන්දී ඔයා සෙලෙක්ට් කරන්න වගේ මෙතන පේජ් එක. ඔයා දැන් පේජ් එක ඔයාට මේකේ වෙරිෆයි කරගන්න ඕනේ. ප්‍රොෆයිල් එකත් පුළුවන්. ඔයාලට පේන ඇති මෙතන ප්‍රොෆයිල් එකක් තියෙනවා. දැන් මම පේජ් එක කරලා පෙන්නන්නම්. පේජ් එක මෙතනින් පේජ් කියලා ක්ලික් කරා. ඊට පස්සේ ඔයා මෙතන පේජ් එක සෙලෙක්ට් කරන්න. මම පේජ් එක සෙලෙක්ට් කරනවා. මම පේජ් එක. ඊට පස්සේ පල්ලෙහාට යනකොට මෙතන ඔයාට සෙලෙක්ට් කරන්න ඕනේ. ඔයා මෙතනින් සෙලෙක්ට් කරන්න ඕනේ ඔයාගේ ලයිසන් එක හරි. දැන් මෙතනින් දෙනවා ඩ්‍රයිවිං ලයිසන්, පාස්පෝට්, නැත්නම් නැෂනල් ID card. ඔයාට මෙතනින් කැමති එකක් ඔයාට තියෙන එකක් දාන්න පුළුවන්. ඉතින් මං මෙතනින් රෙකමන්ඩ් කරනවා ඔයාට ඔයාගේ නැෂනල් ID card එක දාන්න කියලා. ඊට පස්සේ ඔයා මෙතනින් choose file කියන එකෙන් ගිහිල්ලා ඔයා එතන සෙලෙක්ට් කරන්න. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. තවත් යාළුවෙක්ට බලන්න. ඔයා මෙතනින් ඔයාගේ රට සෙලෙක්ට් කරගන්න. ඔයාගේ ප්‍රොෆයිල් එකේ තියෙන්නේ කොහෙද රට? ඒ රට තමයි තෝරගන්න ඕනේ. මෙතනදී ඒ කට්ටිය බලන්න ඔයාගේ ප්‍රොෆයිල් එක රෙජිස්ටර් වෙලා තියෙන්නේ කොහෙද? එතන තමයි මෙතන ඔයා ප්‍රොෆයිල් එක, ඔයාගේ පේජ් එක ඔයා මෙතනින් සෙලෙක්ට් කරන රට. ඊට පස්සේ ඔයා මෙතනින් ලින්ක් දාන්න. ඔයාට ලින්ක් දාන්න පුළුවන් ඔයාගේ සෝෂල් මීඩියා මොනවද තියෙන්නේ? ඒක ලින්ක් දාන්න පුළුවන්. මෙතනින් මේ විදිහට කොපි කරලා දාන්න පුළුවන්. Instagram එහෙම අනිවාර්යෙන් දාන්න. Instagram එක එහෙම ඔයාට TikTok තියෙනවා නම් ඒවා අනිවාර්යෙන් දාන්න. Facebook, TikTok, Instagram. ඔයාට තවත් ඔය වගේ තියෙනවා නම් ඔයාට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතනින් සෙන්ඩ් කරන්න. ඔයාට මෙතනින් එනවා දාපු ඩීටේල්ස් ටික ඔක්කොම එනවා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් සෙන්ඩ් කරන්න. ඔයාට පුළුවන් මෙතනින් ලියන්න ඔයාගේ විස්තර මෙතනින් ලියලා ඉවරලා මෙතනින් සෙන්ඩ් කරන්න. හොඳයි යාළුවනේ, මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න.